හරි friends ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකකින් ඇවිල්ලා තියෙනවා. ඉතින් පහුගිය කාලේ වැඩ ටිකක් තිබුණා ඒ නිසා වීඩියෝ එකක් කරගන්න බැරි වුණා. ඉතින් අද මම මගේ PC එකේ අප්ඩේට් එකක් කරන්න යන්නේ. ඒ තමයි මම RGB fan kit එකක් මගේ PC එකට හයි කරන්න යන්නේ. ඉතින් මෙන්න තියෙනවා fan kit එක. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති මගේ PC එකේ front RGB fan තුනක් තියෙනවා. නමුත් PC එක ඇතුලේ color fan මුකුත් නැහැ. blue color fan එකක් තියෙනවා පොඩි ගානක fan එකක්. ඒක විතරයි PC එක ඇතුළට තියෙන්නේ. ඒ නිසා මම මේ fan kit එක අද PC එකට fix කරන්න යන්නේ. මම PC එක ගන්න යනකොට මම quotation එකට add කරලා තිබුණ fan kit එකක් වෙනම. නමුත් මම PC එක ගන්න යනකොට ඒ fan kit එක stock ඉවර වෙලා ඊට පස්සේ මම ටික කාලයකට පස්සේ ටිකක් හොයලා මේ fan kit එක අරගත්තා. ඉතින් මේ fan kit එක controller එකත් එක්ක එන්නේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට මේක motherboard එකට fix කරලා control කරන්න පුළුවන්. නැත්නම් අපිට power supply එකෙන් power විතරක් දීලා controller එක මගින් අපිට ඕන pattern මාරු කරගන්න පුළුවන් motherboard එකට connect කරන්න නැතුව. ඉතින් මේක PC එකට fix කරන්න ඉස්සෙල්ලා අපි මේක unbox කරගෙන ඉමු. තියෙනවා RGB controller එක ඊට පස්සේ user manual එක තියෙනවා fan තුන වෙනම box තුනක දාලා ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු මේ box ටිකත් unbox කරගෙන මොනවද කියලා මේවා තියෙන්නේ. මේ RGB controller එක unbox කරගමු. ඉතින් controller එක තියෙනවා. ඒ වගේම fan තුනට වෙනම screws දීලා තියෙනවා. අපි බලමු දැන් fan තුන unbox කරගෙන. මේක තමයි fan එක. මේ brand එක Silverstone කියන brand එක. ගොඩක් හොඳ brand එකක්. fan වල බලුවාම හොඳ build quality එකක් තියෙනවා. අපි දැන් ඔක්කොම box එකේ එන parts ටික unbox කරගත්තා. අපි එහෙනම් යමු මේ fan තුන PC එකට fix කරගන්න. අපි දැන් වැඩේ කරගෙන ඉවරයි. fan තුනම set කරගෙන ආයි cable management ටික කරගත්ත පිළිවෙලකට මේ fans වල color patterns ඕගොල්ලන්ට ඕන විදිහකට වෙනස් කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා පෙන්නපු RGB controller එක මගින්. අදට වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම channel එකට subscribe වෙලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.